minutes. It's a team-building exercise with real-life implications. මේකෙන් ටෙස්ට් කරනවා කණ්ඩායම හැංගීම. ඊට අමතරව නායකත්වය. මොකද නායකයෙක් ඉන්න ඕනේ හැමතිස්සෙම මෙයා තමයි ඉස්සරහින් ගිහිල්ලා ටීම් එක කලාවේ ලේසිම තැනකින් ගමන් කරන්න එයා තමයි මඟ පෙන්නන්නේ. Recruit 5 is in charge of his team. කටු ගස්සන මනන් තියෙන හින්දා ගොඩක් අමාරු යන්න ටීම් එකට එක්කෙනෙක් ස්ට්‍රෙචර් එකේ දාන්න හින්දා තමයි ගොඩක් අමාරු. සමහරවිට මේ කට්ටිය එකිනෙක අතර අවබෝධය නැතුව සමහරවිට ස්ටිච් එක මාරු කරනකොට සමහර නොසිතකමින් තමන්ගේ වෙලාවේ ස්ටිච් එක මාරු කරනකොට අතාරින්න පුළුවන්. අතලා වෙලා වැටෙන්න පුළුවන්. Recruit 5 and his team have come in on 36 minutes. තරම ඔපරේෂන් එක දෙන ටීම් වර්ක් එක තමයි. ටීම් වර්ක් එකේ තියෙන තරමට තමයි ඔපරේෂන් එක සාර්ථකත්වයේ තියෙන්නේ. තනියම කවදාවත් යුද්ධයක් කරන්න බෑ. ටීම් එකේ තියෙන එකමුතුභාවය අනුව තමයි යුද්ධයේ පරදිනවද දිනනවද කියන එක තීරණය වෙන්නේ. There is only a moment of respite for the recruits after the stretcher run. They've just had a lesson in teamwork, but now they have to fight each other. They want men who really want to join this unit and will do anything to get there. This will take their last ounce of energy before their final PT test. The 174 recruits that remain now face a succession of cardio, strength, and endurance tests that will push them to the limit. They have to pass them or they are out of the selection course. Recruit 52 has failed 2 of the 3 attempts at the PT test. Today is his last chance to pass. With an injury on his hand, the rope climb will be his toughest challenge. He has to make it to the halfway mark to pass, but he cannot use his legs to pull himself up. Recruit 52 has climbed just high enough to pass the test. කොහොමද අනිවාර්යයෙන්ම කොහොම හරි නගිනවා කියලා හිතාගෙන තමයි හිටියේ. අනිවාර්යයෙන් කොහොම හරි නැග්ග. ඇත්තටම සතුටුයි මොකද අතේ ආබාධිත තියාගෙන කොහොම හරි පී ටෙස්ට් එක පාස් වුණා. ඒ හැම දෙයකම මොරල් එක තමයි වැදගත්. The 164 recruits that remain have been put through extreme physical stress, but now their mental strength will be tested. Instructors are about to assess their analytical skills. Recruits have 1 minute to observe various objects in a room and determine the kind of person that lives there. මෙයා විශ්ලේෂණය කිරීමේ හැකියාවක් තියෙන හොඳ බුද්ධියක් තියෙන කෙනෙක් තමයි LRP එකට සුදුසු. කියන්නේ මේ තෝරා ගැනීමේ අධීරයේදී හොඳ සුදුසු පුද්ගලයෙක් වශයෙන් අපි මෙතෙන්දී මේ තෝරා ගන්නවා. එතනම ගත්තට පස්සේ අපි ක්‍රියාන්විත කරනකොට කුඩා කණ්ඩායම් වශයෙන් තමයි ක්‍රියාන්විත කරන්නේ. එතකොට කුඩා කණ්ඩායමක් වශයෙන් ක්‍රියාන්විත කරනකොට මේ කට්ටියට තීරණ ගැනීම සහ බුද්ධි මට්ටම කියන දේ ඊටාම ඉහළ මට්ටමක තියෙනවා. How they perform now will weigh heavily on whether they get selected. ධනවාදයට එරෙහි කටයුතු වලට පිරිස් හසුරවන්න යම්කිසි ප්ලෑන් එකක් ඉෂ්ට කරලා තියෙන සිදු කරමින් පවතින බවට මට සාක්ෂි හම්බුණා. විශේෂයෙන් ලැබිලා තිබ්බ පෝස්ටර් ආරෙහි මේ අනුව මොහු හතරයි කිව්වේ. ඒ හතරෙන් හතර කියලා තියෙනවා ගොඩක් දේවල් කිව්වා. Recruit 2's disappointing report will affect his overall assessment at the end of the selection course.
පළවෙනි දේ ලැබිච්ච කාලය පොඩ්ඩක් සීමිතයි. පොඩි තැන් වලට හිත යොමු කරන්න බැරි වුණා. ඒ නිසා කරුණු අඩු වශයෙන් තමයි කියා ගන්න පුළුවන් වුණේ. මට කම්පියුටර් එකක් තියෙනවා. මට මං ක්ෂණිකව ඒකේ තියෙන දේවල් නිරීක්ෂණය කරලා ඒකේ මොකද්ද කියලා බලලා මට ඒක ඇවිල්ලා එළියට ඇවිල්ලා මට කියන්න තියෙනවා. සංකීර්ණ සංවිධානයක් මෙතන මේ වෙලාව එතන ඉඳලා මේවා කරලා ක්‍රියාකාරකම් කරලා එතන ඉඳලා තියෙනවා. එයාලා ඒ ක්‍රියාකාරකම් කොහොමද කරන්නේ කියලා සම්පූර්ණ ඒවා ඇනලයිස් කරලා තියෙනවා. සමාජවාදී විදියට සටන් කරන්නේ කොහොමද කියලා ඒක එයාලා ඇනලයිස් කරගෙන තියෙනවා. වෙන මොනවද එක අයිටම් එකක් කියනවා වෙනත් අයිටම් මොකද තව බීම බීම ඒතර ඒක දැක්කට පස්සේ මොකද මම දැකලා නෑ උතන. ඔයා මට කියනවා රයිට් එතන තිබ්බා පොත් තිබ්බා. ඒ කාලෙත් අනුව අර ඒක තිබ්බ දේවල් නිගමනය කළා මට ඒක කල්පනා කරලා එකපාරට ක්ෂණිකව මට කියන්න අපහසුතාවයක් වුණා. ඉතින් ඔයගෙන් ගොඩක් උන්නේ කීයද කවුරුන් වෙලා තියෙන්නේ? හතරයි තමයි ඔයගෙන් වෙලා තියෙන්නේ. හරිද? රයිට්. The recruits seem to have underestimated the difficulty of the exercise, and it may have cost them. කාලය මැනේජ් කරගන්න තේරෙන්නේ නැහැ. යාලට ප්‍රශ්නයක් දුන්නට පස්සේ ඒක ගැන එකම දේ ගැන හිත ඉන්න තව දේවල් එයා ඔලුවට ගන්නෙ නැහැ. ඊට පස්සේ මොන හරි දෙයක් හොයනවා මිසක් අර තියෙන දේවල් පෙරලලා කරලා බලලා මොන හරි දෙයක් ගන්නෙ නැහැ යාලගේ මනසට. එයා ඇවිල්ලා කියන්නේ සමාජවාදී පුද්ගලයෙක්. කාමරය ඇතුළේ 4 දෙනෙක් ඉඳලා තිනවා. පෝස්ටර් බෙදා හැරලා තිනවා. ඊට පස්සේ මත්ද්‍රව්‍ය පානය කරලා තිනවා. එයා හොඳ බුද්ධිමත් ඒ කියන්නේ එයා බුද්ධිමත් පොත් කියවන කෙනෙක්. සමාජවාදී අදහස් වලින් ඔබට ගිය පුද්ගලයෙක්. ඒ ටික තමයි බලාපොරොත්තු වෙන්නේ. For nearly 3 weeks, recruits have had an average of 2 hours of sleep a day. But even tonight, the instructors show no mercy. Recruits are told to carry their bunk beds to the training grounds. If the instructors are unhappy with the results, the recruits are punished. It seems like a futile exercise, but it's all part of a plan to completely exhaust the recruits before the biggest test of the selection course. මේක අනිවාර්යයෙන්ම විෂයක් කරන මේක පාස් වෙන්න ඕන අනිවාර්යයෙන්ම LRP සොල්දාදු කෙනෙක්. එතකොට මේ කට්ටියගේ මානසික ඊට පස්සේ කායික සියලුම දේවල් පීඩාවට පහත්ම පත්වමකට දාලි වරලා තමයි අපි මේ කිලෝමීටර් 100 මාර්ච් එක දාන්නේ. Some, like Recruit 52, are in agony. Recruits fighting for a spot on Sri Lanka's elite long-range patrol are in week 3 of the toughest selection course of their lives. Day 17 of 21. Recruits are about to start the toughest challenge of the selection course. A 100-kilometer navigation march that they have to complete in 72 hours. මේක තමයි අමාරුම මාච් එක. කියන්නේ මේක දැන් ගොඩක් මේ කට්ටිය ගොඩක් වීක් වෙලා ඉන්නේ මානසිකව සහ ශාරීරිකව දෙකෙන්ම පල්ලෙහා මට්ටමකට වැටලා තින්නේ. මේක තමයි අමාරුම මාච් එක මේ කට්ටියට තියෙන්නේ. In pairs, recruits will have to navigate their way to 18 checkpoints. But with no rest the night before, they are all marching on empty. Close to 20% will not make it. යම් කිසි දුර ප්‍රමාණයක් යන්න වුණත් එකිනෙකාට මොටිවේට් කරගන්න. සමහරක් අවස්ථාවලදී තමන්ගේ හිත කඩාගෙන යන අවස්ථාවදී අනිකා ඔහුට සපෝට් කරලා ඉදිරියට ගෙනියන්න උදව්වක් කරනවා. Recruit 52 has managed to survive this far despite a leg and a wrist injury. කකුලේ ආබාධ තියෙනවා තාම. අතත් සාමාන්‍ය අතන ප්‍රශ්න නැහැ මොකද කකුල දෙකෙන් ඇවිදින ඉඳලා. Recruit 5 is feeling his injuries too. මං ගොඩක් ප්ලේට්ලා තියෙන්නේ. බරත් වැඩි අරන් යන බරයි කකුල් වල අමාරුයි.
ඒ වුණාට ඉවරයක් කරන්න ඕන මැච් එක. But bad news for Recruit 2, the veteran Special Forces soldier wounded in the war. ගොඩාක් බර වැඩි. ඒ හින්දා කකුලට ලොකු බරක් තේරුණා මට. ඒ කියන්නේ වෙන්දට වැඩි අනිත් දවස් දෙකේ මාච් එක කලින් වන් ඩේ මාච් වලදී වගේට වැඩිය අමාරුවක් දැනුණා කකුලට. මෙතෙක් දුරට කරගෙන ආපු සියලුම ක්‍රියාකාරකම් මගේ උපරින් කරා හැම එකක්ම අසමත් නැතුව මේ ලකුණු තියෙනවා හැම එකක්ම පාස් වෙලා තියෙන්නේ. ලකුණු තත්ත්වය අනුව බලන්න ඕන ඉදිරියට. Recruit 2 can now only sit and wait for the decision of the instructors. මොකද මං හිතාගෙන හිටපු කිලෝමීටර් ගාන කවර් කරගන්න බැරුණා. මොකද මගේ අතේ ආබාධයක් ඇති වුන නිසා. ඒ වෙනකොට අපේ ගමනේ වේගය ගොඩක් අඩු වුණා. මොකද මේ පැක් එක දිගටම දාගෙන ගිහිල්ලා මම බර ප්‍රමාණයකුත් තියෙනවා. පටියට හිර වෙලා මේ අත පොඩක් ආබාධ ලක් වෙලා තියෙන්නේ. බඩියට යන්න අමාරුසින්ද බඩියගේ වැල්ලත් 10ක් මම පැක් එකේ දාගත්තා. බඩියට කාදයක් වුණොත් කිසි විටකත් සතුරු භූමියේ වුණත් කිසි විටකත් තමන්ගේ බඩිය ඔය තමන්ගේ ටීම් එක කවුරුවත් කිසි විටකත් දාලා එන්නේ නැහැ. මොකද ඒක තමයි විශේෂ බලකාය තියෙන විශේෂත්වයේ බඩි පෑරයක් අතර තියෙන සහයෝගීතාවය. It's 72 hours into the 100-kilometer march, and the first recruits are crossing the finish line. So far, 29 recruits haven't made it on time, including Recruit 2 and Recruit 52. But ultimately, it's up to the instructors to decide who stays and who goes. They are close to the end, but it's not quite over yet. "164 recruits are on their last day of selection. They have one final test. The confidence jump. Recruits have to climb an 80-foot ladder, the equivalent of an 8-story building. At the top, they need to do pull-ups and let go. උඩට ගිහලා අතාරින්න තමයි දෙන්න බෑ. ඒක 아무තු හැංගීමක් එන්නේ වෙලාවේ. මොනවා බීමට වැටලා මොනවා වේද කියලා කියන්න බෑ. හරි පොසිෂන් එකේ වැටුණොත් හරි පොඩ්ඩක් හරි වැරදුනොත් ආබාධ වෙන්න පුළුවන්. It's called the confidence jump for good reason. Landing in the water the wrong way could lead to drowning. A safety diver is on standby. After 3 weeks of non-stop training, recruits have to summon their courage one last time. විශේෂ බලකාය ආත්ම විශ්වාසය මැල්ලීම සඳහා මේක මේ ජම්ප් එක දාන්න ඕනේ. තියෙනවා පොඩි තමන්ගේ හිතේ පොඩි චකිතයක් තියෙනවා. ඒක ආබාධයක් වෙන්නේ නැහැ. මම මේක කරද්දි ලැඩර් එක දිගේ උඩ නැගිදී ලැඩර් එක ඉස්සනවා. දැන් ඉස්සලා කට්ටි ගියපු හින්දා ලැඩර් එකේ තියෙන ලී හරහට ගිහලා තියෙන අඩියට යන්න අමාරුයි. ඒ හින්දා ටිකක් අමාරු උඩ නගින්න. අතාරින්න ඕන නම් බය හිතෙනවා. පල්ලෙහාට එනකොට ඒක ගොඩක් වෙලාවක් වගේ තේරෙනවා. 164 recruits have reached the end of the selection course for the Sri Lankan long-range patrol. They're about to find out who's made the cut.
අමාරු වැඩක් හම්බෙච්චාම ටීම් එකේ කට්ටිය හැලෙන්න බලනවා. ඒ කට්ටියව කොහොමද මාත් එක්කම ප්‍රෝග්‍රෑම් එකේ ඇදගෙන යන්නේ කියලා තමයි මම ඉගෙන ගත්තේ. මම කෝස් එක කරපුවා ගැන ආඩම්බර වෙනවා. Recruit 5, Recruit 169, and Recruit 8 are among the 122 recruits who have passed the selection course. මම ලොකු අධිෂ්ඨානයෙන් මම පාඨමාලාව කරුවා. ඒකෙන් මට මේ ජයග්‍රහණය මගේ පාඨමාලාවේ ඉදිරියට එන්න ලැබීම ගැන මම ගොඩක් සතුටු වෙනවා. But 85 are left disappointed. ඇත්තටම ලොකු දුකක්. මොකද කාවුලේ ආබාධයත් එක්ක පාඨමාලාව කරගෙන යන පරමාර්ථයෙන් කරගෙන ගියා. නමුත් අවසාන මොහොතේ කියන්නේ කිලෝමීටර් 56ක් ගමන් කරා. ඉතිරි සුළු ප්‍රමාණයේ ගමන් කර ගැනීමට නොහැකි තරමට කකුලේ ආබාධය වැඩි වෙච්ච හින්දා පාඨමාලාවෙන් ඉවත් වෙන සිද්ධ වුණා. උපසුබෑමක්. ඒ කියන්නේ මේ අධීරයෙන් ඉවත් වුණා කියන්නේ ඉදිරියට මේ පාඨමාලාව කොහොමද හදාරන්නේ මේ පාඨමාලාව හදාරන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ මට. ඒක තමයි මේ ජීවිතේට ලොකු අත්දැකීමක්. කරන්න පුළුවන් උපරිමයෙන් කරා ඒ ක්‍රියාකාරකම් ඒවා ගැන සියලු දේවල් ගැනම සතුටුයි. Those who made it have more than 5 months of intense advanced skills training ahead to become part of the elite LERP team. But the past 3 weeks have prepared them for the rest of their careers. They have made it to Sri Lanka's most elite Special Forces unit. අපේ තිබුණු පුහුණුවීම හා කැපවීම මත අපි ඒකෙන් ගැලවිලා ආවා. දැන් අනාගතයේදී ඒ ගැලවිලා ආපු එකේ තහ අපි කැප කරපු දේවල් වල ලොකු ප්‍රතිඵලයක් අපිට දකින්න ලැබුණා. අපිට සතුටුයි ඒ සම්බන්ධව.